සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් SL REIMO YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ කොහොමද ෆෝන් එකෙන්ම ලේසියෙන්ම ඉන්ට්‍රෝ එකක් හදාගන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මේ උඩ තියෙන search bar එකේ search කරන්න intro maker කියලා. ඊට පස්සේ මේ උඩින් එන app එකට යන්න. ඒක download කරගන්න මම දැන් download කරගන්න යන්නේ. මොකද මම ඒක download කරන් තියෙන හින්දා මම දැන් මේක මෙතනින් open කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් එකක් තෝරගෙන ඒක ඔයාලා ඕන විදිහට කස්ටමයිස් කරගන්න. මම එකක් තෝරගන්න. මෙතන ඔයාලට පුළුවන් 480p ද නැත්නම් 1080p ද කියලා ඔයාලට රෙසලූෂන් එක තෝරන්න. මම මෙතන 1080 දෙන්නම්. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් වෙනවා. හරි. දැන් ඒක ඩවුන්ලෝඩ් වුණා. දැන් මට තියෙන මට ඕන දේ මේක හදාගන්න. මම මේක පොඩ්ඩක් මට ඕන දේ හදාගන්න. මෙතනට ඔයාලට ඕන විදිහට ඔයාලා ටයිටල් එක දීලා බලන්න. මේ විදිහට අකුරු වල ඩිසයින් එකක් මාරු කරන්න පුළුවන්. ඒ ටයිටල් එක එන්න ඕනේ ඇනිමේෂන් එක තෝරන්නත් පුළුවන්. ඇනිමේෂන් එක ස්පීඩ් එක තෝරන්නත් පුළුවන්. ඔයාලා මෙතන ටයිටල් එක තියෙද්දි මේක උඩ දෙපාරක් ටච් කරන්න. දෙපාරක් ටච් කරාන් පස්සේ ඊට පස්සේ මෙතන ඔයාලා ඕන විදිහට ඔයාගේ ටයිටල් එක ටයිප් කරන්න. මම මෙතනට ඒ විදිහටම මගේ ටයිටල් එක දෙන්නම්. හරි මේ විදිහට තමයි ඉන්ට්‍රෝ එක හදාගන්න. ඔයාලට පුළුවන් මේක කලර් වෙනස් කරන්න. මේක ඔයාලට ඕන විදිහට ඔයාලට ට්‍රිම් කරගන්නත් පුළුවන්. මම ට්‍රිම් කරගන්න යන්නේ නැහැ. ඒ වගේම මේකට මියුසික් එකක් ඇඩ් කරන්නත් පුළුවන්. අපි උඩ ප්ලේ කරලා බලමු. හරි දැන් මම ඉන්ට්‍රෝ එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේ දකුණු පැත්තේ උඩ තියෙන හරි ලකුණක් තියෙන්නේ. ඒක උඩ එකපාරට ටච් කරන්න. ටච් කරපුවම මේක එක්ස්පෝර්ට් වෙනවා. හරි ඔයා දැන් ගැලරියට ගිහලා බලන්න. හරි මේ තියෙන්නේ මම හදාගත්තු ඉන්ට්‍රෝ එක. මම ඒක ප්ලේ කරලා බලනවා. ඉතින් මේ වීඩියෝ එක බලුවාට ඔයාලට ගොඩක්ම ස්තුතියි. මම ඉදිරියට මේ වගේ තවත් ඔයාලට වැදගත් වෙන වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් මතක් කරනවා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න කියලා. ඒ වගේම අපේ Facebook එකේ Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක්.